Hello friends, ඔන්න ඉතින් අද අරන් ඇවිල්ලා තින්නේ Craftsman for Friends කියලා ගේම් එකක්. අයියෝ. ඉතින් ඇඩ් යන ඩේටා තියෙන හින්දා ඔෆ්ලයින් ගහන්න බෑනේ. ඉතින් මම මේකේ මොකක් හරි අටමගලක් කරන්න ගියා. දැන් ඩ්‍රැගන්ලා ඇවිල්ලා. ඉතින් අපි ඩ්‍රැගන්ලා ඉන්න එකක් ගහමු. මං පොඩියට සූ කෑල්ලක් හැදුවා මේ විලේජ් එකක් තියෙන මෙතන. අපි දැන් ඒක බලමු. මේ ඉන්නේ මගේ අශ්ව ඩයිනෝසර්. මේ අශ්ව මකරා. මෙතන තියෙන්නේ අද ඩ්‍රැගන්ගෙන් ක්ලෝසර් එක. හොඳද බලන්නකෝ. උඹත් එනවද බං මේ වස්තුව? මේ තියෙන්නේ අපේ වෝටර් ඩ්‍රැගන්ගේ එන්ක්ලෝෂර් කෑල්ල. මේ තියෙන්නේ අපේ මූන් ලයිට් ඩ්‍රැගන්ගේ එන්ක්ලෝෂර් එක. හොඳයි නේ. මේ තියෙන්නේ අපේ එන්චාන්ට්මන්ට් ඩ්‍රැගන්ගේ තැන. ඒක ලස්සනට හැදිලා ඉන්නේ. මේ ඉන්නේ කවුද? අපේ නෙදර් ඩ්‍රැගන්ගේ එන්ක්ලෝෂර් එක. A trusted place for your fixed deposits. Valuable FD, 10.25% for 15 months, 11% for 24 months. ඒ මේ තියෙන බෝන් මොකද ස්කෙල්ටන් ඩ්‍රැගන්. ඉතින් බෝන් තියෙන්නේ නෙදර් එකේ ඉඳන් අපි නෙදර් එක වගේ. මේ ඉන්නේ අපේ අයිස් ඩ්‍රැගන්. මං ගාව තියෙනවා ඒ. මේකේ ඈ මේ තියෙන්නේ අයිස් ඩ්‍රැගන් මං ගොඩක් දවස් වල මේ ඉන්නේ අපේ කවුද? ෆ්‍රොස්ට් මං ඩ්‍රැගන්. ගාවත් තියෙනවා. ඔයගොල්ලෝ මේ සූ එක ලස්සනද කියන්න. හොඳ. ඔය එන්න මෙහෙට. නෑ ඔයගොල්ලෝ බලන්න මයි සූ එකේ ලස්සන. දුකක් නෑ තමයි ඔය වෙනකොට කතා කරන්නේ. දුක නැත්තම් හොඳයි හැබැයි. ඉතින් මේ බිල්ඩ් එක හොඳද? අපි තව බිල්ඩ් කරනවද? ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඇත්තට මේක හදන්න මට ලකී බොයි ටිකක් උදව් වුණා. එයාගේ චැනල් එකත් ඔයගොල්ලෝ බලලා නැත්තම් බලන්න. නෑ බලන්න. බලන්න කියන්නේ එයාගේ චැනල් එකත් බලන්න. මේ තමයි මගේ පෙට්. මගේ පෙට් ඩයිනෝසර් පෙට්. එයාගෙන් තමයි සේරම වැඩ ටික මං බන්නගන්නේ. ඔන්න ඉතින් ලස්සනද බලන්න. ටිකක් ඒවා සේරම මම හැදුවේ. ලස්සනයි නම් ඔයගොල්ලෝ චුටි චුටි කමෙන්ට් එකක් දාන්න යන්න චුටි චුටි. ඉතින් අපි අදට ගිහින් එන්න තව බිල්ඩ් වලින් එමු මේකේ වර්ල්ඩ් එකට.